එයා ඇයි චූ කරන්න බෑ ළමයි නානේ ඉඳ නැත්තම් චූ කරන්න තිබ්බා. කට්ටියට පිටාරු දුන්න ගලක් හම්බෙලා කෝ බලන්න අම්මාට උඩු ඕකේ ඇතුළ කටු ටික තමයි මතු වෙන්නේ. කෝ රාජුබායි අප්පාට සිරන්න රාජුබායි තට්ටේ විතරයි තියෙන්නේ ගිහිල්ලත් දන්නේ නෑ ඔයි. මේ පැත්තේ අලි ඉන්නවා බලාගෙන ඉන්න ඕන ඔයාලා එනකොට. මේ අලි යන මැප් එක තියෙනවා මෙතන. මේ අලි යන පාර දාලා තියෙනවා. ජානියා උඹලා මෙතන චූ කරන්න එපා අපි අතර නානවා හොඳේ. ගයි I travel super. තුනයි. පොඩ්ඩක් ඉන්න ඕයි. හරි. ඒ කන්න දාම ඒ කන්න දාම මේක. වා වෙන මොකුත් කරේ නෑ නේ නේ ෂුවර් නේ වාට නේ. ආ ෂුවර් නේ. ආ එහෙනම් එච්චරයි. ඔන්න මෙතන ගයිස් අපි නමක් දානවා ලූකා ගඟේ බල්ඩි ප්ලේස් එක කියලා. ඒක තියෙන්නේ මෙන්න මෙතන. හෙලෝ ගයිස් කොහොමද කට්ටියට ඉතින්? ඔන්න ඉතින් අපි ඉතාලියේ ඉන්න දැන් අපි මේ දවස්වල අපි කට්ටියටම ඉන්න බෑ ඉතාලියේ පට්ටම රස්නේ. සෙල්සියස් එක 40ට වෙනකම්ම රස්නේ තියෙනවා. ඉතින් අපි බඩු ටිකත් පැක් කරගත්තා කොහේ හරි යන්න ඕන කියලා හිතලා. තාම තැනක් එහෙම නෑ. මගට ගිහිල්ලා කල්පනා කරලා බලනවා කොහෙද යන්නේ කියලා. එහෙනම් ඉතින් ගිහිල්ලා හම්බෙමු. බොහෝ දුරට ලූකා යන්න තමයි අදහස තියෙන්නේ. ඉතින් ඒක තාම ෂුවර් එකක් නෑ. තව කට්ටියක් ඉන්නවා මග. ඒ අයියලත් එක්ක ගිහිල්ලා බලලා මේ තැන් දෙක තුනක්ම තියෙනවා යන්න. ගිහිල්ලා ඉතින් බලමු කොහෙටද යන්නේ කියලා. එහෙනම් හම්බෙමු. ඔක්කොම ෆුල් වෙන්නම ගහලා තියෙන්නේ බඩු. මම අවුල තියෙන්නේ අද උදේ වැඩ වැටුණා. ඉතින් පොඩ්ඩක් පරක්කු යනකොට දැන් වෙලාව 1යි ගාණක් වෙලාව. ඒ හින්දා මේ ඉක්මනට යන්න ඕන. මං ඔයාලට පෙන්නන්නම්කෝ මේ කොහොමද රස්නේ කියලාද? මෙන්න බලන්න. පේනවද? 43ට රස්නේ. ඉන්න බෑ කර වෙනවා. ඔන්න ඉතින් අපි අන්තිමේදී තීරණය කරා ලූක වලට යන්න. මොකද දැන් වෙලාව පහු වෙලා තියෙන හින්දා අපිට ලූක යන එක ළඟයි. දැන් වෙලාව එකත් පහු වෙලා. අපේ ගෙවල් ළඟ ඉඳලා කිලෝමීටර් 40යි තියෙන්නේ ලූක වලට. ඒ හින්දා අපි යනවා ලූකා. පුනට. මේ පුංචි පාර දිගේ තමයි යන්න තියෙන්නේ ගඟ අයිනට. මෙතන මේ පට්ටම ලස්සන ඒරියා එකක් මේක මේ තියෙන වෙල මැද්දෙන් තමයි යන්න තියෙන්නේ. වෙලට වට ගන්න එපා වාහනේ. පොඩි පාරක් එක වාහනයකට විතරයි යන්න පුළුවන් මේ පාරේ. පේනවනේ. ඊපස්සේ මෙන්න මෙතනින් මතක විදිහට දකුණට දාන්න ඕන. ඔව් මේ පාරේ. ආයෙත් පොඩි පාරකට වැටෙනවා. එතනිනුත් දකුණට දාන්න ඕන. ඔලිව් වත්තම් මැද්දෙන් තමයි යන්න තියෙන්නේ දැන්. ලංකාවේ බර සෙට් එකක් ඉන්නවා ඇවිල්ලා. අපි අඳුරන සෙට් එකකුත් ඉන්නවා. අපේ කැනඩා වලින් බහැපු සෙට් එකකුත් ඉන්නවා අද ඇවිල්ලා. ගිහිල්ලා බලමු මොකද තත්ත්වය කියලා කට්ටියගේ. එයාලා නම් උදේ ආවේ. දැන් ගසලා කරලා බුදිත් දන්නෙත් නෑ දැන් තැන් වල වැටිලා. සෙනග නෑනේ. දාලා දනියලාගේ වාහනේත් දාලා ඉතින් දාමු නේ. මේ තියෙන කරකුට්ටන් එනවා මේ අවුවේ සැරට. මේ වාහන ටික නම් ඔක්කොම ඇවිල්ලා තියෙනවා මේ පේන විදිහට. අපේ මේ මෙන්න මේ පාර දිගේ තමයි යන්න ඕන පල්ලෙහාට බඩු ටිකත් අරගෙන. බඩු ගොඩක් තියෙනවා ඉතින් අරගෙන යන්න. අපේ මේ තව අපේ මధుරයිලා කට්ටිය මග එයාලා කොනාඩ් එකෙන් නවත්තලා බඩු ගන්න. එයාලත් දැන් එනවා. ආවට පස්සේ අපිත් යන් පල්ලෙහාට. ආ අපි මෙයාව දාගත්ත අපේ වාහනට අද. කොල්ලෝ සෙට් එකත් එක්ක යන්න. ආ මේ මෙතන මේ වාහනේ පාක් කරාට පස්සේ තියෙනවා තව පට්ට ප්ලේස් එකක් තියෙනවා මෙන්න මෙතන මේ රෑට එහෙම මෙතන මරු බාබකිව් දානවා එන එන ඉවෙන්ට්ස් තියෙනවා මෙතන. මේ තියෙන්නේ පාටි එහෙම කරනවා රෑට DJ එහෙම දාලා. මෙතන රෑට තමයි ලස්සන.. ඉතින් අතන බාබකියු දාන අයිටම්ස් ඔක්කොම තියෙනවා. පුතේ එන්න මෙහෙ එන්න. අතන ස්ටේජ් එකක් ගහලා තියෙනවා DJ කරන්න. ඇයි පුතේ? Sì, ora andiamo, eh. Bene? Sì, sì. එපා දියෙන්. එයි. ඔව්. Sì, sì පුතේ, සාබ්බියා. ආස හිතෙනවා ගයිස්, වාහන දෙකක් ගියා දූවිලි නාගෙන. නෑ ඉතින් වුණා හරි. වතුර පෑගෙන තියෙනවා. ඔය තියාට කොන්න බිමින් ඔය කුඩේ. වතුර නාන්න කලින් දූවිලි නෑව අම්බානක. එහෙනම් ඉතින් යමු ඇළ ගාවට. පොට මේ එකයි. ඇයි පිටේ තියෙන එක මගේ? පිටේ තියෙනවා කිලෝ 15ක් විතර බෑග් එකක්. වාහනේ හූරගෙන තමයි යන්න වෙන්නේ. ඇයි? ආ දියෙන් එන්න මාමාගේ අතින් අතෑරලා එන්න මෙහෙට එන්න. මාමා නෙමෙයි. ආ අනේ සොරි අනේ අයියමයි මාමමයි කියවෙන්නේ මට. අයියා මාමා. ඔව්. නේ හිනටම. ඔව් ඈ. ඇතුල් වෙද්දිම කැලෑවක් තියෙනවා පට්ට ලස්සනයි මේක. ඈ අපි අතන්ට යන්න ඔතන මැද්දේ ඉන්න. මෙතන? මෙතන? ආ මෙතන. ආ මෙතනින් ගහයමු. මේ හරි දාගමු නේ. අන්න ජනිත් නෝ. ඔව්. ජනිත් නේ. ඔව්. ඔය කොහොමද? කෙලින්ම අන්න වැටුණා. බැලුන් ගෙනල්ලා තියෙන්නේ පුම්බන්න පටවු. කියලා අපේ. කැඩුනා. කැඩුනා වගේ. කැඩුණා? ආදරේ හිතෙනවා. ඉඳලා ඉඳලා මදි. ආ නෑ මේ රබර් එක මැල්ලා. ආ දැන් හරි. වදින්නේ නැද්ද මන්දා? වදිනවද? ගන්නකොට මතක් කරලා චයිනීස් බඩු ගන්න ඕන හොඳේ. මේක මේ රබර් එක පනිනවනේ. ලේසි නෑ මේක පුම්බන්න. අම්මා. ඇතුලේ රබර් එක තියෙන හරියට දාන්න. අන්න එහෙම. අන්න හරි දැන් දාන්න. ඈ ලොකුයි හොඳ ගණන්. මේක පුම්බලා. කර වැලිත් ගියා. තව නැති. මේක පුම්බනවද? ඔය එකක් ගෙම්බෙක් තියෙන එක තමයි මං කිව්වේ. ආ එපා වුණේ.. කොහොමද මේ වදින්නේ නැහැ. ඒ වැඩද? පොම්පේ? සිරා වැඩ. අවද පුම්බපු බැලුම් දනේ. නෑ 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 වදිනවා වදිනවා. මොකද්ද නේ? මෙලෝ රහක් නෑ මේක. නේ? කොල්ලා වැටෙනවා මේක. ලඟ වෙන්න එහෙමයි. අර දෙන්න ගහගන්න. නිමා නෙමෙයි දන්නේ. අම්මේ තාරාව කමනද? ඇයි? ඇයි පුතේ ඉන්න. ඒකනේ. මේ තව තියෙන්නේ? ආ ඒ ඒක දෙක. අතට දාන්න. ඒක දාමුනේ. ඔව් ඒක දාමු අපේ. අර මේක ගහන්නේ නෑ. ඒක අර දීලා අනිත් අතට. ඒක හරි පුම්බන්නේ නේ. Aspetta. ඔව් මෙන්න දියේ මෙහෙ එන්න. ආ මේක දාන්න. එන්න. දියේ එන්න. ආ එන්න මේක. මේක දියෙන් තමයි හදිසියට ගියොත් එහෙම. එයි. Aspetta, ඔලු ගෙඩිය මෙහෙ. හරි, ආමි ආමි. එපා ආයෙ අත් දෙකක් ඕනේ නෑ මේකට. හරි යන්න. තව නැති. හරි නැති. කො? ඌ ඒක කොහෙද? ආ එළියා. එන්න මේක දාන්න අත් දෙකට. උඩේ නම් ඕනේ නෑනේ. ඈ? නවත්තන්න නාන්න ඉතින් අම්මලා. පැත්තක අරගෙන ඉන්න බැරි වුණා. ඇයි? ඇයි පුතේ? ආ වසි වසි කරලා බැලුවා කොහොමද ප්‍රසා කිලුනේ? ඒ නෑ මුලින් ඉඳලා පෙන්නලා කොහොමද ආවේ කොහොමද ගියේ යට කියලා. අපි දෙන්නේ ඈ වේරියේෂන් ටික ගන්න. ඒක තමයි ඒ ටික. උඩ ඉඳලා එන්න ඕන පහළට. එකපාර එන්නම එකපාර මුස් යනකොට අඩි වරක් තියෙනවා. අපේ දිහා නෑනේ ඔය ගම් මේවා. ගංවල් මොනවද? දියැලි විතරයි තියෙන්නේ. දියැලි විතරයි තියෙන්නේ මෙතන. දියැලි විතරයි බං. ඒ අර අර වගේ දේවල්. ප්‍රසාරත් පයින් ගහලා මං ආවේ. මාසියා කොහරි ප්‍රසා කොන්නේ ගහලා කොන්නේ නෑ ඉස්සරහනේ වැඩේ වැඩේ අවුල් ගිහිල්ලා. මම කොණ්ඩේ තිබ්බා නම් ප්‍රසා ගොඩ ඇවිල්ලා කිව්වා හොඳ වෙලාවට කොණ්ඩේ තිබ්බේ නැත්තේ කියලා. හරි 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 දැන් කොණ්ඩේ නෑ කොණ්ඩේ නෑ කියන්නේ. ප්‍රසාගේ. ඇයි මේ තව එකෙක් කන්ටිනියු කරනවා. දිගටම කියනවලු. කතා කර කතා කර මං කොණ්ඩේ නෑ කොණ්ඩේ නෑ. ඒ ප්‍රසාවත් එක්ක එහෙම තියෙන්නේ. අවුලක් නෑ රාජු බායිට තව අවුරුදු 3-4ක් අල්ලන් හිටිය ඔය ටික. නෑ ඕන ප්‍රසාර කියලා ෂොට් එකක් ගෙවලා කටේ වේරියේෂන් ටික බලා ගන්න තිබ්බා. ඒක ඇත්ත. පිටි දානවා පිටි කියන ඇඳ දාන්න. මේ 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 දාන්න. モカちゃんが教えてくれた。 Yes! හෙට 1 මිලියන් යනවා කෙලින්ම. ඉවරයි. ඒ. ඕන ගෙවපන් හෙට ඉඳලා ඔක්කොමත් එක්කම තරහයි. ඌ තරහ වෙනවා. මූවට නම් වැඩි තියෙනවා අනිවාර්යෙන්. ඒක මන් දෙන්න. නෑ මූ කරන් වැඩි තියෙනවා. කොහොම හරි ඌල නිකන් අර පිස්තෝලයක් දුන්නා අපි දෙන්නට තියෙනවා. මාකත් එන්න නෝ බර ඉන්න අතන මේ නිදි. නිදිද? ඔව්. කොල්ලා නිදි. ඈ ආයි ගියා ආයි ගියා ආයි ගියා ආයි ගියා ආයි ගියා. එන්න ඒ අසා තමයි එන අම්මාට සිරි කෙලින්ම 1 මිලියන් ගාන්නේ. තනිකර වෛර. දාලා දාලා ඔක්කොම දාලා. කෙලින්ම දාලා. කැටි බොළු අරන් කට්ටියකම රෙදි ගැලවෙනවා. ඔක්කොම ගලවනවා ඊට. බාතල් එකේ ඉන්නවා අල්ලගෙන ඉන්නවා. මදුරක් ඉන්නේ. තේරුණා. එයා ගියා තේරුණා. මාත් දැක්කා තියෙන්නේ. බාර ගේමක් දෙනවා අල්ලගෙන. ඔව්. කැරක් ඉන්නවා. දැන් රාජු බායි ඔය කාමරේට දෙන ගාන පාඩු නෑ. අල්ලන් ඉන්නවනේ. ඔව් කරන්නේ ඈ. මාසි වෙරි බැස්සනේ. අරන් ආවනම් හරි ගිහිල්ලා යන්නේ. ඒ කාලේ අපිට වගේ කාමර හම්බුන්නේ නෑ. යකෝ ඉන්නේ කාමරේක ඉන්නේ සාලයක් අල්ලගෙන. හෝල් එකේ බම් බම් පාරක් ගන්න පුළුවන් ෂොප් එකේ. ගිහිල්ලා වරේ. එයා ගිහිල්ලා ඕකේ වෙන්න තියෙන්නේ. නිරන් ගෙන්න කියන්නේ. අරන් එමු කියලා මෙතන. යන්න එපා පැත්තේ. යන්නේ ගිහිල්ලා එමුනේ. යන්නේ පොඩ්ඩක්. ඈ යන් අපි ගිහිල්ලා එමු. රාජු ඔහෙ වලවල් තියෙනවා අර අල්ලගන්න කවුරුත් නෑ ඊට පස්සේ හොඳේ මේ එනවා. ආ ඔව්. අන්න හැදෙන කොල්ලෝ නවත්තනවා ආයෙ බොනවා ආයෙ නවත්තනවා ආයෙ බොනවා. ඉඳලා තමයි යන්න තියෙන්නේ. දැන් පීනන්න පුළුවන්. ආ. දැන් දැන් ජෙට් එක වගේ යන්න පුළුවන්. කෝ බලන්න කෝ පීනෙන්නේ නෑනේ කෝ. හොඳට ගාලා එන්න ඕන. දිය කාහෝ දෙන්නෙක් ඉන්නවා මෙතන. එක තැන ගහනවා එක තැන. ඔව් එක ගැම්මට යන්න ඕන කෙරවලට පස්සේ. අම්මා. පට්ට ආතල් මధుර අයියා නිදි හොඳටම. සෙට් එක ඇලේ බැහැගෙන තමයි බොන්නේ. පට්ටම වතුර පාර රස්නේ නියමයි. උඹලා වෙනුවෙන් ඔක්කොම කරන්නේ. මේ හරි නෑනේ බං වතුර. ඔක්කොම එබිලා ඉන්න තියෙන්නේ බෙල්ල ළඟට. එතකොට ඔය වීඩියෝ එක කරන්න. කෝ බලන්න කෝ බලන්න ආයි කියපන්. ඒ දමිය එන ආස වීඩියෝ බලේ ගියාට මාව ගනින්කෝ මාව ගනින්කෝ කියලා. ගන්න ගන්න මාව ගන්න. ඔය 500 ගාන 570. මේ වැඩි වෙනවා ඒ. මාර ක්වොලිටි වගේ වීඩියෝ ඈ. ඔව්. මෙමොරි කොච්චර තියෙනවද? මෙමරි කාඩ් එකයි වෙනම ගහන්න තියෙන්නේ. ආ මම කාඩ් එක. ඔව්, කාඩ් එක. ඒ බලන්න පොඩ්ඩක්. ඈ? රාජු කොහමද පීනන්නේ? මෙතනින් යනවා. ඒ බෑග් ටික දිහාත් පොඩ්ඩක් බලන්න. හරි? නෑ චුට්ටක් බලන්න. මෙතනින් මෙතනින් මෙතන මෙතන මේ. ඔතනින් යන්න බෑ බයයි. පුළුවන්ද? ආ ගිහිල්ලා බලමු එන්න. එහෙනම් අපි මොනවද කියන්නේ අර මේ මොනවද? රාජු බායි මොනා කරන්නේ? සර්වයිවල්. ඈ? කඳු නගින්න යන්නේ. කඳු නෙමෙයි මොනා තියෙන්නේ කියලා බලන්න යන්නේ එහා පැත්තේ. ඒ හරි ගැඹුරුයි වගේ ඔයි මේ බං ලම්මට්ට උඩු මේ. ආ? දැම්මා වගේ දාන්න හදන්නේ. එච්චරයි. බලාගෙන බීබියව දැම්මා වගේ දාන්න හදන්නේ. බීබියා නම් ගියත් කමක් නෑ අපි ගියොත් එහෙම. කියන්න බෑ කොළන් ඉන්නවද කියලා දන්නේ. මේ මෙතන මුර චුට්ටක් යටයි ඈ මෙච්චරක් විතර තියෙනවා. සිරාවට. සිරාවට මේ. ඒයි පොඩ බලන්න. පරිස්සමෙන් මෙතන මට සිරියා. පට්ටම සීන් එකක ඉන්නේ. ඒ පොඩ්ඩක් නැගලා මේ කැමරාව ගන්නවා. හරි නගිනවද? එන්න එන්න. හරි මං එන්න. අම්මට සිරි ගැඹුරුයි ඔයි. අම්මට සිරි නෝ අක්කා. හරි. ඕකේ. හරි යන් රාජු බයි. හරි කම් ඔන්. අත දෙන්න. මේ මොකද්ද ඔය? අත අත අත. ඔහොම ඉන්න කකුලක් තියාගෙන තැනක් හොයාගන්න. ඉන්න ආ. හරි. පිස්සු මැදෙනවා. යා. හරි රාජු බයි නගින. හරි. ඒ බලාගෙන ඈ. හරි. කෝ කැප්ටන් නැග්ගද? කාටද? හරි. බලාගෙන. දෙන්න. යා. හරි. ඒ බැහැ ගන්න පුළුවන් වේද? ඔව්. හරි. අපි ආපු ආතේ ආපු තැන. මේ මෙතන පට්ටම ප්ලේස් එකක් ගයිස්, සුපිරි අක්කා. සිරි. යා. ඈ? ඔව් කටු ඈ. අය අද තිබ්බද? අප්පට සිරි. හරි බලන්න. හරි. අම්මට සිරි අර ඩබල අරේටම ගිහිල්ලා. අස්සේ ඉන්නවද කොයිද මේ හරියේ? ඔව් නේ. මේ හරියේ ගයිස් අලි ඉන්නවා බලාගෙන. මේ අලි බෙටි හැමතැනම මේ පොඩි පොඩි අලි බෙටි දාලා. ආ? ආ මැප් එක. කෝ? ආ මැප් එකකුත් තියෙනවා අලියෝ යන පාර. මේ පැත්තේ අලි ඉන්නවා බලාගෙන ඉන්න ඕන ඔයාලා එනකොට. මේ අලි යන මැප් එක තියෙනවා මෙතන. මේ අලි යන පාර දාලා තියෙනවා. පොඩි අලි පැටියෙක් ඉන්නවා මෙතන මේ. ඒ අලි දෙන්නෙක් ඉන්නවා අර පැත්තේ. කොහෙන්ද ආවේ? ඒ සපත්තුත් නෑ බලාගෙන ඕයි. ඔව්. රාජු බයි බලාගෙන. මේක නම් මේ පිස්සු මැදෙනවා. පට්ට අමාරු කෝස් එකක් තියෙන්නේ. එයි. මේ කටු කටු වෙනවා ඒ ඇස්සේ. බලාගෙන නගිනවා. ඒ මොනා තියෙනවද ඒ? අම්මට සිරාවට? සන්ෆ්ලවර් වත්තක් තියෙන්නේ ඈ. අම්මට සිරියා. තිබ්බන සුපිරි. මේක සුපිරි මල් ටිකක් තිබ්බ. පිස්සු හැදෙනවා. මේ තනිකර මොනවාද ඒවට කියන්නේ? සන්ෆ්ලවර් බෑන්ඩ් එක නෙමෙයි හොඳේ. සූර්යකාන්ත වත්තක් තියෙන තනිකර. අම්මට සිරියා. ඉතාලියෙන් කියන්නේ ජිරසෝලේ. ඒක ඇත්ත. අපේ ඔයිල් එක රාජු බායි පාවිච්චි කරන ඔයිල් එක තමයි ජිරසෝලේ. ඒ මොනාටද ගන්නෙ ඒක? මොනාටද ගන්නෙ? කොණ්ඩේටද ගන්නෙ? ආ. මසිත් පාවිච්චි කරනවද? මම මේව. නැද්ද? මසි නෑ. පට්ටම විව් එකක් තියෙන්නේ ආ. සුපිරි අක්කා. වටේ පොඩ්ඩක් ගන්න.. අපි ආවේ අන්න අර අතන පල්ලෙහා ඉඳලා තමයි අපි ආවේ මෙහෙට. ඈ සිරි ඒක නම් සුපිරි ඕයි. අර මේ ග්ලේසියර් නේ. ඔව් ඈ අර බලන්න. පාට ගාන මේ අර සිවුරි කන්ද ගාන ගන්න ඉවර ළඟට. පල්ලෙහාට ගිහිල්ලා. ඔව්. සපාතු තියෙන නැත්නම් මම යනවා බුත්. මං පනිනවා. වැඩිපුර ප්‍රේක්ෂක ඉල්ලීම මත යනවා සූර්යකාන්ත මලක් බලන්න. තව පොඩ්ඩෙන් බිමට වැටෙනවා. අපි වෙනුවෙන් කවුරු වෙනුවෙන්ද මේවා කරන්නේ ඉතින්? එන්න තියෙනවා සූර්යා. ට සිරි පට්ටම ලස්සනයි ආ. මේ ඇස් දෙකෙන් දැක්ක පළවෙනි වතාව ළඟට ගිහිල්ලා. ඔව්. ඔච්චර නේ වෙන්න මෙච්චර ලොකු මල් තියෙනවා. නෑනේ. ඔව්. ඒකේ සූර්යකාන්ත විශේෂත්වයක් තියෙනවලු අර මේ සූර්යයා එන පැත්තවල ඒක ඇරෙන්නේ. පොඩ්ඩක් ඉන්න එනකන්. පොඩ්ඩක් ඉන්න එනකන් ආවට පස්සේ කියනවා. මේ මේක දෙවෙනි පාර මේ මැසි පුදුම චූකිරිල්ලක් මේක. බියර් ගහලා බියර් ගහලා. ඒ රාජු බයි මොකද්ද කේස් එකේ සූර්ය? මං අහලා තියෙනවා මේ මොනවාද සූර්යකාන්ත අර මේ ඔව්. ඉර එළියට ඒකටලු අර මේ ඔහොම මොනවාද ඇරෙන්නේ මල හැරෙනවා. ඔව් එහෙම කියලා කියනවා. එතකොට බස්නාහිරින් බහිනවා එහෙමද? ඒවා දන්නේ නෑ ඉතින්. එහෙම තමයි එහෙම තමයි කියන්නේ. ඉර එළියට එහෙම ඇරෙනවා කියලා කියනවා. හැබැයි මේ බලන්න මේ ගස්වල සූර්යකාන්ත ජාති දෙකක් තියෙනවා. එහෙනම් ගයිස් දන්න කෙනෙක් ඉන්නවා ලංකාවේ සූර්යකාන්ත තියෙන ඒ ගැන දන්න කෙනෙක් ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න මොකද්ද මේකට හේතුව කියලා. මල දිග ඇරෙන්නයි මල ඇකිලෙන්නයි මොකද්ද හේතුව කියලා කමෙන්ට් එකක් දාන්න මතක් කරලා හොඳේ. නේ නෑ නැවතත් නිවුස් වැටේ හොඳට දැන්. නිවුස් වැටේ නිවුස් වැටේ මගේ ග්‍රුප් එකට දාන්න. අනිවාර්යෙන් එළකිරි එළකිරි. සබ්ස්ක්‍රයිබ් කරන්න කිව්වා නම් හරි. ඔව්. අපි යන් ආයේ අපේ ස්පොට් එකට. බහින්න තමයි මේ ඒ බලාගෙන මේ මේවා තියෙන නෑ. ඔව්. කටු තියෙන බලාගෙන. මේ කැප්ටගේ සෙරප්පුත් නෑ. අලි පෙට්ටි ගත්තද අලි පෙට්ටි? අලි පෙටි ගත්තා ඔව් ඔව්. පොඩි පොඩි අලි පෙටි. මේ ඉතාලි අලි පෙටි. පොඩ්ඩක් ඉන්න මේ ඉතාලි අලි පෙටි. කොහෙවත් නෑ ඉතාලි විතරයි මේ ඉතාලි අලි පෙටි. කොහෙන්ද ඔය ආවේ? මෙතන මෙතන. මේ හරින් නෑ. ඔව් මේ මේ මේ. මේ හැබැයි කටු තියෙනවා මේකේ. ආ ඔව් අර ගහනම් අල්ලන්න මේ අතේ මේ. ඔව්. නම් ගයිස් ආයි අපි ආපු පැත්තටම යමු. ඒ මේ බෝතල් කටු වනම් මනම් ඉතින් බලාගෙන ආ. හැබැයි මේ නම් බෝතල් කටු නම් නෑ. නෑ නෑ සමහරට කියන්න බෑනේ. මේ මොකද මේ බීලා ඇවිල්ලා පිස්සු කෙල්ලුන් ඉන්නවනේ කොහොමත්. අපේ කට්ටිය තමයි ඒවා. ඔව්. අනිවාර්යෙන් කට්ටිය හැබැයි පරිස්සමෙන්. බලාගෙන. ඕකේ. ඔය ඔය ගහ අල්ලන්නේ බලාගෙන ඈ ඔය කටු. හරි එල කිරි. අම්මා මේ. කටු. මේ මේකත් කටු ඈ. තෝ අම්මට සිරිය බලන්න බලන්න බලන්න. මේ මොනවාද මේ මේක අර කෙලේ අර ස්ට්‍රෝබෙරි කියලා කියන්නේ ඒකද? මොනවාද? ආ ස්ට්‍රෝබෙරි ඔව් නේ. රාජු බායිගේ කැලේ ස්ට්‍රෝබෙරි. කැලේ ස්ට්‍රෝබෙරි. ඔන්න ගයිස් අපිට කැලේ ස්ට්‍රෝබෙරි හම්බුණා. කො? බෑ බං රාජු. මේ ලොකු ස්ට්‍රෝබෙරි ගහක් තියෙනවා මෙතන මේ. කැලේ ස්ට්‍රෝබෙරි. කැලේ ස්ට්‍රෝබෙරි. කැලේ ස්ට්‍රෝබෙරි. ගංජා ගංජා මේ ගංජා පැලයක් තියෙනවා මේ ගංජා පැලයක් තියෙනවා. ගංජා පැලෙකුත් අපිට මේ පැත්තේ උන් මේ අපිට ඕනේ ඉතාලිය මවලා මේ හොඳේ. යා මම අල්ලගන්න යා. හරි යා. මේ කැලේ අල්ලලා ගංජා. අම්මට සිරි මෙතන දකිද්දි යන්න හිතෙන්නේ නෑ නේ. ඔන්න ඒක තමයි ආතල් එක. ආතල් හම්බ වෙලා මෙතන බලාගෙන බහින්න ඕනේ. ඔව්. වැරදි තැනකින් වගේ මසි ආවේ. ඇයි? ඔතනින් තමයි උඩට ආවේ. වෙන කොහෙවත් නෑ නේ. ඒ බලාගෙන ඉඳගෙන රූට් වෙලා යනවා පහළට රුස් ගාලා බුරුස් වගේ. අර පොඩි කාලේ බුරුස් පදිනවා. ඉස්කෝලේ නෑ නිල් කලිසම තනිකර බුරුස් පැදලා. ඒකේ හිල් දෙකක් තියෙනවා. එහෙනම් ඔන්න අපි ආවා. අරේ. එල කිරි. අම්මා මියා. හරි රාජු බයි බලාගෙන. එල කිරි. බියර් ටික අරගෙන මෙතෙන් එන්න තිබ්බෝ. ඈ මෙතන සු බෑනේ ළමයිත් එක්ක බෑනේ ඔය. අම්මා මියා. එල කිරි. මොනාද මේ? ඕකේ ගාලා. එහෙම ලපරා තමයි. මේ මේකටත් වතුර ඇවිල්ලා තියෙනවා ඈ. බියර් එකක් ගන්නවා නම් සුපිරි ප්ලේස් එක තමයි එළිය නෙමෙයි මං පෙන්නපු මෙන්න මෙතන. මෙතන ඇවිල්ලා පට්ටම ප්ලේස් එකක්. මේ මඩ සිරි මෙතන සුපිරි පට්ට වාසියා.. ගලකුත් තියෙනවා ඉඳගෙන ගල දිහා බලාගෙන බොන්න පුළුවන්. මෙතන තියෙන ආතල් තව තැනක්. ආතල් කකුල් දෙක දාගෙන. ආගෙන මේ මෙතන ඔන්චිලා ගැට ගන්න පුළුවන්. ඔව් ඈ. ඈ? මෙතන මෙහෙම තිබ්බට පට්ට ගැඹුරුයි යා. බල්ටියක් ඒව. මොනා කරන්නද කැමරාව? අපි ආවේ මෙතනින්ද එහා පැත්තෙන්ද? මෙතනින් නේ ආවේ. මේ මට්ට උඩ තව පොඩ්ඩක්. ඔව්. මේ අත්ත හිර පොඩ ඉන්න පොඩ ඉන්න පොඩ ඉන්න පොඩ. බල්ටිය ගල උඩම වදී. විනාඩියක් ඈ. ඕකේ බයි. බල්ටියක්ද? බල්ටියක් ගහන්න කොහොමද මෙතන? ගල් නෑනේ. මා ලස්සනයි ඈ. නෑ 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 ගල් නෑ. හ්ම්. මොකද්ද බං ඒ? එහෙම වැඩක් නෑ බල්ටියක් ගහන්න බෑ. බල්ටියක් ගහන්න තිබ්බ මේ ගහේ වදිනවා ගැහුවා නම් එහෙම. නියමයි ඈ. අපි ගහමු බල්ටියක්. අන්න ගහන කැප්ටන් ගහන. මේ මෙතනින් එන්න එපා මෙතනින් එනවා. අර ගල ලිස්සන මේ. මෙතනින් ගහන්න මෙතනින් ගහන්න. රාජු බයි අවුලක් නෑනේ. එලකිරි එලකිරි. මෙතනින් ගහන්න බල්ටිය. බෙල්ට් ගහනවා කියලා ඉතින් ගහේ එල්ල කියලා ඉන්නේ. අල්ලගෙන ඉන්න. කැප්ටන්! Come on. Oh! ඒක බාලා දැන් මසි. මසි මසි. මසි මසි දැන්. මසි. මසි යන්න පුළුවන් කිව්වා. ඒව nothing මසි යට. ආ හරි ඉස්සරහට ගහේ වදී බලාගෙන. මේ ඔළුව මේ මෙතන ගල් තියෙන ඔළුව. හරි හරි. අන්න පැන්න කෙලි. ආ ආ දැන් රාජු බයි. අයියෝ මට නම් බෑ. අයියෝ අයියෝ මට බෑ. ඒකත් එක්ක ඉවරයි. ඒක අර පයින් පයකෝ. ඔච්චරයි තියෙන්නේ. ආ රාජු බයි. රාජු බයි එනවා. ඒ මට නම් බෑ. ඒ බෑ බෑ බයයි. මම ගියා. ඒ ඔතෙන්ට එන්නම් බියර් එකකුත් අරන්. ඈ? ආ හරි දැන් රාජු බයි පනින්න යන්නේ ගයිස්. මට නම් සොරි. ඔන්න රාජු බයිගේ ජම්පින් එක ලූකාගේ. හරි කම් ඔන්. පැන්න බලාගෙන ගල. තට්ටේ වදී. රාජු බයි තට්ටේ වදී බලාගෙන. අම්මට උඩු. ඒක සුපිරි ඒක සුපිරි. ඒක පාර. ඔයා මේ ගැඹුරුයි මේ ගානට වතුර. ඔන්න මෙතනට ගයිස් අපි නමක් දානවා ලූකගගේ බල්ටි ප්ලේස් එක කියලා. ඒක තියෙන්නේ මෙන්න මෙතන. අම්මට සිරියා හරි කැමරාව ඉවරයි. හරි හරි. නෑ දැනට අවුලක් නැති වෙයි කියලා හිතනවා. යන්නකෝ අල්ලන්න. මෙතන නම් පට්ට ඈ. ඔව් ඈ. යන් යන් මසි. ඔන්න මොකක් හරි අර අතනින් මාව කලින් ඉන්න ඕන්න ගහේ එල්ලුණා ගහේ ගහේ. ලිස්සනවා ඈ. දැන් වතුර ඇතුලේ ලිස්සනවා ඈ. හරිද? එල එල. හරිද? එල. දෙකයි තමයි සුපර් මේ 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 මේ. අනේ යා. ඒ කඩලා දාමු ඒ කඩලා දාමු මේක. හරි. හරි. මහන්සි. මේ මේක උඩ ඉඳලා පෙන්නමුකෝ. එපා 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 එලිස්සන එක. ඒක ඩේන්ජර්. එතන ෂේප්. මට බයයි දැන් මං ගහලා බල්ටි උස වැඩි ඉන්නේ. නෑ නෑ ඒ ඒක ඒ කඩම අත්ත. ඒ අත්ත කඩමු. ඒ කඩමද අත්ත? සුප්පු අර කඩම අත්ත ඒක. හරි. ගයි. I travel super. ඈ. තුනයි. පොඩ්ඩක් ඉන්න ඕයි. හරි. වතුර කිලෝ ටකා උඩ ගන්නවා. හරි හරි. මේ රෙඩි නේ මසි. පයින් ගිහලා හරි ගන්න ඕනේ. ලයිෆ් ජැකට් දාන් ඉන්නේ. හරි. එළ පැන්න. පොඩ්ඩක් ඉන්න. ඔය ඔය ඔය. මෙහෙම ගහන්න ඕනේ. හරි හරි. බයි. බයයි මේකේ වදින්නේ. එතන ගල් තිබ්බනම් මේට එන්න. මේක හොඳයි. ආ ඒක හොඳයි. එතන හොඳයි. එතන හොඳයි ඈ. අන්න එතන ගල ෂේප්. ඔව්. ගල ලිස්සනවා ඒක. හරි ඈ. හරි. හරි. එකයි. ඈ. දෙකයි. ඈ. තුනයි. තුනයි බයි. ඒ. බයි. 1 2 තුනයි. අයියෝ ඉවරයි ඉවරයි. ඒක බං. අම්මා ඩාන්සර් සෙට් එක මේ අපිට හම්බුණා කැලේ ලූකා ගගේ ඩාන්සර්ලා. ලූකා ගගේ ඩාන්සර්ලා. ඒ කැප්ටන් ඔළුව වදි අරගෙන. ඒ පට්ටා පාර සුපිරි කියන්නේ නෑ වැඩක් නෑ කියලා. පට්ට වාසලක් ගත්තේ. යුරෝපෙන් ඉන්දියාවත් එනවා දැන්. යුරෝපෙන් ඉන්දියාවත් එනවා. කෝ? කොයිද? ඔය කෙලින් ඉස්සරහා. කොයි? අයියෝ. ඒ මොකද? මට පස්සේ ඉන්දියාවත් යුරෝපෙ පෙන්නන්න කලබ් පෙන්නන්න හදන්න. යුරෝපෙන් ඉන්දියාව. කෝ රාජුබායි අප්පාට සිරන්න රාජුබායි තට්ටේ විතරයි තියෙන්නේ ගිහිල්ලත් දන්නේ නෑ ඔයි. රාජුබායි රාජුබායි තට්ට වෙනවා තට්ට වෙනවා. ආ එනවා එනවා මං හිතුවේ ගිහිල්ලා කියලා අම්මේ. මසි මොකෝ? කෝ කෝ ඔව් ඉන්නවා. මසි මధుරා කන්නේ හවස එතකොට. 3යි 4. 3යි 4 ඇතුළත අම්මට සිරි මාර මధుරනේ ඔය ඉන්නේ. උනුත් මේ කියන්නේ උන්ගේ ජොබ් එක තමයි ටයිමින් වලට වැඩ කරන නේ. 3යි 5. කෙබාබ් එකක් හදන්න යන්නේ. අර ඩ්‍රම් ස්ටික් එකකුත් කඩලා දාගෙන, බඩ එකකුත් කඩලා දාගෙන, සොසේජස් එකකුත් දාගෙන. ඇයි? බයින්ද? ඒ පණිනයක් ගේන්නද? ඊට පස්සේ රත් වෙලා ආවා නේ. ඒ ආ ඒක හොඳයි. අනේ අර අයියා මේ කෑල්ල ගන්න ගියා. චූටි මේක කණ්ඩ එනවා. මට බෑනේ මට බඩ පුර වෙලා තියෙන්නේ. අද කෑමත් අමතකයි නේ. නෑ මොන කෑමද? කෑම ඔතෙන්ට ගෙනල්ලා දෙන්න. සීනි සම්බෝල තියෙනවා. සොසේජස් තියෙනවා. සෝස් එකක් තියෙනවා. සුපිරි පණිනයක් කන්න යන්නේ. වඩෙත් තියෙනවා. ලොවෙත් නෑ ලොවෙ ගහෙත් නෑ මේ පණිනිය. මෙතන තියෙනවා පට්ට ප්ලේස් එකක් හොඳේ. එන්නම ඕන තමයි මෙතනට මේක බලන්න. මේ තියෙන්නේ ඔන්න තියෙනවා කෝ ආ ඔය තියෙන්නේ කොත්තු පාරක් ගාලා රෑට කැම්පින් පාරක් දාන්න සුපිරි ප්ලේස් එකක් තමයි මේක. මේ ගස් වලින් වට වෙලා එහා පැත්තෙන් තමයි ඇළ ගලන්නේ. අතන එහා පැත්තේ ඇළ තියෙනවා. ආතල් එකක් ගන්න නම් මෙතනට එන්න ඕන. සුපිරි ආ. මේ DHLO family අධිපතිතුමිය මොකද කරන්නේ ගොඩ ඉඳගෙන මේ නෝයි. අපේ රාජුබායි කොමඩු කපනවා මේ අවස්ථාවේදී. රාජුබායිගේ සුපිරි කොමඩු ගෙඩිය කො බලන්න. ගරස්සේ ඒ එන ගෙඩියක් කපලානේ එන කැල්ලක්. මේ ඉතාලියේ තියෙන හදන හදපු එකක්. ඔව්. අන්තිමම දෙන ඌවා. පට්ට කොමඩු ගෙඩියක් ගෙනල්ලා තියෙනවා අපේ රජු බයි. සුපිරියක්. ඔව් බටර් බෝල්. නෑ නෑ. මොකද වැල් බෝල් තියෙනවා වැල් බෝල් තියෙනවා නේ. ඔව් මේ මට ඉනොක් අයියා දුන්නේ. මොන? මේ සෑන්ඩ්විචස් ටික අර වෙන එකට දාලා මේ මොකටද ගල් අහුලා කියන්නද? හරි ගල් අරන් නෑ නෑ ඉස්සරහට නෑ එහා පැත්ත නෑ මෙතන නෑ මෙතන මෙතන යට එතන ආ ඒක ගල් කීයක් තියෙනවද ඔය? මට උදේ අර ලොකු ගලක් නේ අර ඉතින් අතට හවු වෙන්නේ එහෙම අලි උලනවා. ටෝර් ගාලා ඔලුවට ගා ඊට පස්සේ. මේ රංග ඊයේ අර නෑ. ඒ කියන්නේ කාපුව අර මේ දුවලා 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 ඉන්න ගැහි ගැහිලි දුවන්නේ. මොකටද ගල් අහුලා කියන්නද? හරි ගල් අරන් යන්න. Vieni qua! යා මේක මාරුවා. මේකක් ගත්තා නම් ඉවරයි. ආ හේනේ එනවද? ඔව් එනවා. අද දවස ඉවරයි. මේ අපි දැන් යන්න යන්නේ මේ පට්ටම සැපක් ගත්තා. පිස්සු හැදෙනවා. මේ පේනවනේ කවුරුත් නෑ. දැන් එතනත් කවුරුත් නෑ. කට්ටිය ටික ටික යනවා ගෙවල් වලට. අපිත් යනවා ඉතින්. අපි යන්නත් ඕන තව පැයක් විතර යනවා යන්න ගෙදර යන්න. මේ එහෙනම් ඉතින් අපි තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඉතින් සෙට් වෙලා ඉන්න අපිත් එක්ක හොඳේ. මේ තියෙන අපේ කට්ටියගේ වාහන. මතක් කරලා අපි ඔව්. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. Travel Super. Travel Super. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න..